ජීව විද්‍යාව හදාරන සිසුවෙකු විදිහට ඔබ හිතනවා ඇති උසස් පෙළින් පසු විශ්වවිද්‍යාල ප්‍රවේශ ලබන ඔබට හදාරන්න පුළුවන් උපාධි පාඨමාලා මොනවද කියලා. එතකොට මේ පිළිබඳව ඔබ දැනුවත් නැත්නම් මේ වීඩියෝ එක නරඹලා යම්කිසි දැනුමක් ලබා ගන්න පුළුවනි. එතකොට ශ්‍රී ලංකා රජයේ විශ්වවිද්‍යාල තුල ජීව විද්‍යාව සහ හෝ කෘෂි විද්‍යා ක්ෂේත්‍රයෙන් හදාරපු සිසුවෙකු විදිහට ඔබට හදාරන්න පුළුවන් උපාධි පාඨමාලා මොනවද කියලා මම යම්කිසි අදහසක් ඔබට මේ වීඩියෝ එකේදී ලබා දෙනවා. එහෙනම් මේක ඊට සැලකිල්ලෙන් නරඹන ලෙස ඔබට ආරාධනා කරනවා. එහෙනම් ජීව විද්‍යාව හදාරන සිසුවෙකු විදිහට ඔබ දැනුවත් විය යුතු මේ ජීව විද්‍යා ක්ෂේත්‍රයේ විශේෂ ක්ෂේත්‍රය හදාරපු දරුවෙකුට යන්න පුළුවන් උපාධි පාඨමාලා මොනවද කියලා අපි සලකලා බලමු. එතකොට මුලින්ම ඔබ දන්නවා මේ සයන්ස් ස්ට්‍රීම් එක කියලා කිව්වොත් එහෙම තියෙනවා ක්ෂේත්‍ර දෙකක්. ඒ තමයි භෞතික විද්‍යා පැතිකඩ සහ ජීව විද්‍යා පැතිකඩ කියලා. එතකොට ඔබ අදාළ වෙන්නේ මේ බයොලොජිකල් සයන්ස් ස්ට්‍රීම් කියන එකටනේ. එතකොට ඒක ඔබ දන්නවා. එතකොට බයොලොජිකල් සයන්ස් ස්ට්‍රීම් එකට අයිති වෙනවා කම්බිනේෂන්ස් දෙකක්. මොනවද? ජීව විද්‍යාව, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව සහ ඉංග්‍රීසි. අනිත් කම්බිනේෂන් එක තමයි ජීව විද්‍යාව, රසායන විද්‍යාව, කෘෂි විද්‍යාව සහ සාමාන්‍ය ඉංග්‍රීසි. එතකොට භෞතික විද්‍යාව වෙනුවට කෘෂි විද්‍යාව තෝරගන්න පුළුවන් ඔබට. හැබැයි මේ කම්බිනේෂන්ස් දෙකේදීම ජීව විද්‍යාව සහ රසායන විද්‍යාව ඔබට හදාරන්න සිදු වෙනවා. එතකොට මේ විදිහට ජීව විද්‍යාව හදාරපු සිසුවෙකුට ශ්‍රී ලංකා විශ්වවිද්‍යාල පද්ධතියේ හැදෑරිය හැකි උපාධි පාඨමාලා විදිහට මම මේ ප්‍රධාන කීපයක් දාලා තියෙනවා. හැබැයි අන්තිමට මම සියල්ලම පිළිබඳ සාකච්ඡා කරනවා. වෛද්‍ය විද්‍යාව, දන්ත ශල්‍ය විද්‍යාව, පශු වෛද්‍ය විද්‍යාව, කෘෂි කර්මය මම මේ Z ස්කෝර් එකේ පිළිවෙලට නෙමෙයි දාලා තියෙන්නේ. කෘෂි කර්මය, ආහාර විද්‍යාව සහ තාක්ෂණය, ආයුර්වේද වෛද්‍ය විද්‍යාව හා ශල්‍ය, යුනානි වෛද්‍ය විද්‍යාව සහ ශල්‍ය, සිද්ධ වෛද්‍ය විද්‍යාව සහ ශල්‍ය, ජෛවීය විද්‍යාව, ව්‍යවහාරික ජෛවීය විද්‍යාව, සෞඛ්‍ය ප්‍රවර්ධන, හෙද, ඖෂධ විද්‍යාව, වෛද්‍ය රසායනාගාර විද්‍යාව, විකිරණ ශිල්පය, භෞත චිකිත්සක, අණුක ජීව විද්‍යාව සහ ජීව රසායන විද්‍යාව, දීවර සහ සාගර විද්‍යාව, පරිසර සංරක්ෂණය සහ කළමනාකරණය, කෘෂි සම්පත් කළමනාකරණය සහ තාක්ෂණය, කෘෂි ව්‍යාපාර කළමනාකරණය, හරිත තාක්ෂණය, සත්ත්ව පාලන විද්‍යාව, අපනයන කෘෂි කර්මය, ජලජ සම්පත් තාක්ෂණය. මේ වගේ තවත් දැන් අවුරුද්දෙන් අවුරුද්දට සමහරලාට නව උපාධි පාඨමාලා හඳුන්වා දෙන්න පුළුවන්. ඒකට ජීව විද්‍යාව හදාරපු සිසුවෙකුට තමයි මම හිතන්නේ වැඩිම උපාධි පාඨමාලා සංඛ්‍යාවක් තියෙන්නේ හදාරන්න මේ විවිධත්වයකින් යුතු උපාධි පාඨමාලා තියෙන්නේ. ඒ chance එක ලැබෙන්නේ මේ ජීව විද්‍යාව හදාරපු සිසුන්ට. එහෙනම් බලන්න මේ විවිධාකාර ක්ෂේත්‍ර වලින් මේ විද්‍යාව හා සම්බන්ධ විවිධාකාර ක්ෂේත්‍ර වලින් උපාධි ලබා ගැනීමේ හැකියාව ඔබට තියෙනවා. එතකොට ඔබ දන්නේ නැතුව ඇති මේ උපාධි පාඨමාලා පවත්වන්නේ මොන විශ්වවිද්‍යාලවලද, සමහර උපාධි පාඨමාලා වලින් මොනවද ඔබට ඉගෙන ගන්න තියෙන්නේ, ඒ වගේ දේවල් ගැන වැඩිදුර ඔබ දැනගන්න කැමතියි. එතකොට මේ සියල්ලම මට විස්තර කරන්න මේ කුඩා වීඩියෝ එකකින් වෙලාව මදි. නමුත් ඔබට පුළුවන් මේ පිළිබඳ දැන් දැනුවත් වුණාට පස්සේ අදාළ විශ්වවිද්‍යාලයේ නිල වෙබ් පිටුවට ගිහිල්ලා ඒ නිල වෙබ් පිටුවේ අදාළ උපාධි පාඨමාලාව පිළිබඳ තියෙන සම්පූර්ණ විස්තරය කියවලා ඒ දැනුමක් ලබා ගන්න පුළුවන් ඒවා පිළිබඳව. ඉතින් මීට අමතරව මේ අවශ්‍ය සුදුසුකම් සම්පූර්ණ කරලා තිබ්බොත් එහෙම ජීව විද්‍යා සමත් වූ සිසුන්ට තවත් පාඨමාලා තියෙනවා අතුලත් වීමේ හැකියාව තියෙනවා. ඒතකොට මේකෙදි මේ අර අනිකුත් විෂය ක්ෂේත්‍ර වල සිසුනුත් ඔබ සමග මේ උපාධිය හදාරනවා ඇතැම් විට. බලන්න නීතිය. එතකොට ජීව විද්‍යාව ඉහළින්ම ප්‍රතිඵලයක් ලබාගත් සිසුවෙකුට ඒ තුනක් වගේ හොඳම ප්‍රතිඵලයක් ලබාගත් සිසුවෙකුට නීති විද්‍යාලයට ප්‍රවේශ වෙන්නත් පුළුවන්. වාස්තු විද්‍යාව, නිර්මාණ වේදය, ෆැෂන් ඩිසයිනින් නැත්නම් විලාසිතා නිර්මාණය සහ නිපැයුම් ප්‍රවර්ධනය, තේ තාක්ෂණය සහ අගය වැඩි කිරීම, ශාරීරික අධ්‍යාපනය, කතන සහ ශ්‍රවණ විද්‍යාව, ක්‍රීඩා විද්‍යාව සහ කළමනාකරණය, ආගන්තුක සත්කාර සංචාරක ව්‍යාපාර හා සිද්ධි පිළිබඳ කළමනාකරණය, තාල සහ ශීර තාක්ෂණය සහ අගය වැඩි කිරීම,
සංචාරක සහ ආගන්තුක සත්කාර කළමනාකරණය, තොරතුරු පද්ධති, සාගර සහ මිරිදිය විද්‍යාව, ආහාර ව්‍යාපාර කළමනාකරණය. මේවා ගැන ඉස්සරහට අපි ටිකක් වැඩිපුර කතා කරනවා මේකෙදි. එතකොට බලන්න මේ කියන විෂයන් වලට සමහරලාවට ඔබේ සුදුසුකම් සම්පූර්ණ කරපු සිසුන් තෝරා ගැනීම සඳහා සමහරලාවට කිසියම් විභාගයක් තියෙනවා. ඒතකොට මේ විභාගයකින් තමයි, ටෙස්ට් එකකින් තමයි ඔබ මේ උපාධි පාඨමාලාවට තෝරා ගන්නේ. මොකද විශේෂ ක්ෂේත්‍රයන් 4ෙම සිසුන් ඇතැම් විට මේ උපාධි පාඨමාලා හදාරන්න පැමිණෙනවා. එතකොට බලන්න ඔබ කිසියම් අවස්ථාවක දැන් මේ මොනවා හරි සහතික පත්‍ර පාඨමාලාවක් හැදෑරුවොත් එහෙම මේවට NVQ levels කියලා තියෙනවා. එතකොට මේවා මම ඒ NVQ level එක දාලා නෑ මේකට. එතකොට මේ බලන්න උපාධි නාමය, උපාධියක් නෑ, මේ සර්ටිෆිකේට් එකක් ගත්තොත් එහෙම සර්ටිෆිකේට් ඉන් ද අපි ඉංග්‍රීසි මේ සහතික පත්‍ර පාඨමාලාවක් කරා කියලා හිතන්න උසස් පෙළ කරන අතරේ සමහර දරුවන් කරන්නේ. එතකොට සර්ටිෆිකේට් ඉන් ඉංග්‍රීසි කියලා වැටෙනවා. එතකොට කෙටියදම සර්ට් කියලා පෙන්නනවා. ඊළඟට ඇඩ්වාන්ස් සර්ටිෆිකේට් ඉන් ඉංග්‍රීසි, ඩිප්ලෝමා ඉන් ඉංග්‍රීසි, higher diploma in English. දැන් අපි HND කියලා කියන්නේ higher national diploma in any field නේද? මොනවා හරි ක්ෂේත්‍රයක. බලන්න ඔබ විශ්වවිද්‍යාලයට ඇතුළු වුණොත් එහෙම ඔබට ප්‍රථම උපාධිය ලැබුණොත් Bachelor of Science, දැන් අපි ජීව විද්‍යාව හදාරන නිසා Bachelor of Science එකක් උපාධිය තමයි ලැබෙන්නේ. එතකොට විද්‍යාවේදී උපාධියක් ලැබෙනවා. එතකොට Bachelor of Science in Biological Science නැත්නම් මොනවා හරි ඔබේ උපාධියේ නම එතෙන්න යොදනවා. එතකොට BSc කියලා කැටි කරලා පෙන්නනවා. එතකොට දැන් ඔබ වසර 4ක ගෞරව උපාධියක් හැදෑරුවොත් එහෙම විශේෂ වේද උපාධියක් හැදෑරුවොත් Bachelor of Science Honours කියලා Honours in දැන් මොනවා හරි ඔබේ උපාධියේ නම ඊගාවට යොදනවා. බලන්න ඔබ උපාධිය හැදෑරුවට පස්සේ ඔබට හිතෙනවා සහතික පත්‍ර පාඨමාලාවක් කරන්න. හැබැයි මේ පාඨමාලාව කරන්න පුළුවන් උපාධියක් තියෙන කෙනෙකුට විතරයි. එහෙනම් එතකොට පශ්චාත් උපාධි සහතික පත්‍ර පාඨමාලාවක් තමයි ඔබ සිදු කරන්නේ. එහෙනම් ඔබ සුදුසුකම් ලැබලා තියෙන උපාධියක් තියෙන නිසා ඔබට පුළුවන් කරන්න post graduate certificate එකක්. post graduate පශ්චාත් උපාධි සහතික පත්‍ර පාඨමාලාව කරන්න පුළුවන් මොනවා හරි ෆීල්ඩ් එකකින්. එතකොට මේවා මේ රජ විශ්වවිද්‍යාලවල තියෙන ඔබට කරන්න හැකියාව. ඊළඟට ඔබ කරනවා සහතික පත්‍ර පාඨමාලාවක් නෙමෙයි පශ්චාත් උපාධි ඩිප්ලෝමාවක්. දැන් අපි ගුරුවරු විදිහට අපි පශ්චාත් උපාධි ඩිප්ලෝමා පාඨමාලාවක් කරනවා අධ්‍යාපනය හා සම්බන්ධ. එහෙනම් post graduate diploma in education. එතකොට අධ්‍යාපනය පිළිබඳ පශ්චාත් උපාධි ඩිප්ලෝමාව. එතකොට ඊළඟට ඔබ MIT එකක් කරොත් එතකොට Master of Information Technology උපාධියේ නම. එතකොට MIT කියලා කෙටි යොදම යොදනවා. හැබැයි ඔබ දැන් BSc එකක් කරාට පස්සේ ඔබට හිතනවා MSc එකක් කරන්න. MSc කියලා කියන්නේ Master of Science, විද්‍යාපති කියන උපාධිය. විද්‍යාපති උපාධියක් ලබන්න පුළුවන් බොහෝ විට උපාධියක් තියෙන කෙනෙකුට, BSc එකක් තියෙන කෙනෙකුට. නමුත් අර සමහරවිට අත්දැකීම් වැඩි අවුරුදු සංඛ්‍යාවක අත්දැකීම් සහිත පුද්ගලයින්ට වගේ යම් කිසි වෘත්තීය ක්ෂේත්‍රවල මේ උපාධි හදාරීමේ හැකියාව තියෙනවා ඇතැම් විට. එතකොට Master of Science in දැන් අපි හිතමු කෙමිස්ට්‍රි වලින් කරා කියලා Master of Science in Chemistry, MSc in Chemistry කියලා කියනවා. ඊළඟට ඔබ හිතනවා තව දුරටත් අධ්‍යාපනය හදාරන්න. එතකොට ඔබට හිතනවා මේ දර්ශනපති උපාධියක් හදාරන්න. එතකොට philosophy දර්ශනපති උපාධිය. Master of Philosophy in කෙමිස්ට්‍රි කියලා හිතන්න නැත්නම් Master of Philosophy in Education. ඔය වගේ MPhil එකක් කරන්න පුළුවන් ඔබට. ඊට පස්සේ තවත් ඉස්සරහට ගිහින් ඔබට පුළුවන් දර්ශන සූරි මේක තමයි මේ ඉහළම ડોක්ටරේට් කියන අවස්ථාව. ඒ කියන්නේ මේ කියන්නේ ඔබ මොකද දන්නේ මේ අර වෛද්‍යවරයා ડોක්ටර් කියන්නේ මේ කියන්නේ මේ මෙතන ડોක්ටර් කියලා කියන්නේ දර්ශන සූරි කියන්නේ. එතකොට ඔබ ඉගෙන ගන්න මොනවා හෝ උපාධි ක්ෂේත්‍රයකින් මේ ඉහළම අධ්‍යාපන මට්ටමට ළඟා වුණාම ඔබට පුළුවන් Doctor of Philosophy මේ ඔෆ් කියලා දෙපාරක් මේ ටයිප් වෙලා තියෙනවා. එතකොට බලන්න දර්ශන සූරි නැත්නම් Doctor of Philosophy in මොනවා හරි ඔබේ උපාධියේ නම. එහෙනම් ඒකට PhD එකක් කියලා කියනවා. නැත්නම් මේ DPhil, DEd ඒ වගේ තව නාම හඳුන්වන මේ සමාන මට්ටම් දර්ශන සූරි කියන. එතකොට ඔබට පුළුවන් දැන් ඔබ සමහර විට ඇත්තේ මේ කිසිම මට්ටමක තාම නැතුව ඇති. තව ඔබ උසස් පෙළ හදාන්න සිසුවෙක්. නමුත් ඔබට පුළුවනි විශ්වවිද්‍යාල ප්‍රවේශ ලැබලා දැන් මේ BSc එකෙන්
ආරම්භ කරන්න ඔබේ අධ්‍යාපන ගමන. තව මේ ආරම්භ වුණා විතරයි වගේ තමයි ඉදිරියට උසස් අධ්‍යාපන ගමනක් තව ආරම්භ වෙලා නැහැ ඔබේ ජීවිතේ. එතකොට මේ උසස් අධ්‍යාපනයට බොහෝ කැමැත්තක් ඇති කරගන්න. ඒ කියන්නේ ඔබ රැකියාවක නිරත වුණත් රැකියාව කරන අතරතුර උසස් අධ්‍යාපනය අනිවාර්යයෙන් යෙදෙන්න ඕනේ. එතකොට මෙහිදී මේ කියන ලෙවල්ස් දැනගන්න ඕනිනේ. එතකොට Bachelor of Science නැත්නම් BSc උපාධියකට Bachelor of Science Honours උපාධියකින් උසස් අධ්‍යාපනය ආරම්භ කරන්න පුළුවන් ඔබට. ඊට පස්සේ මේ දැන් කිසියම් අරමුණක යන්න ඕනේ. එතකොට දැන් ඔබ වෙනත් යාළුවෙක් කරන නිසා හරි මේ ජීව විද්‍යාව තෝරගත්තොත් ඒක වැඩක් නැහැ. හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. දැන් ඇග්‍රිකල්චර් කරොත් එහෙම යන්න පුළුවන් ක්ෂේත්‍රය වෙනයි. එතකොට බයොලොජිකල් සයන්ස් කරොත් එහෙම වෙනත් ක්ෂේත්‍රයක් තියෙනවා. ඒ කරන රැකියාව තාත්පසින් වෙනස්. ඒ හින්දා හොඳට කල්පනා කරලා හොයලා බලලා අරමුණක් ඇතුව තමයි ඔබ තෝරගන්න ඕන උසස් පෙරට කරන විෂය මාලාව මොකක්ද කියලා. දැන් මේ ජීව විද්‍යා අංශයෙන් උසස් පෙළ හැදෑරුවොත් උපාධියක් විදිහට දැන් විශ්වවිද්‍යාලයක ඇතුළත් වෙලා ඔබට හදාරන්න පුළුවන් උපාධි සංඛ්‍යාව අසීමිතයි. බලන්න නම් කීයක් ඒවද උපාධිවල නම්. එතකොට මේව එක් උපාධියට එක් වටිනාකමක් තියෙනවා. එතකොට මේ වටිනාකම් එකිනෙකින් වෙනස්. එතකොට ඒ ක්ෂේත්‍ර වලින් ඔබට යන්න පුළුවන් උපරිම දුර මොකක්ද කියලා හොඳට හොයලා බලන්න. එතකොට ඒ උපාධියෙන් ඔබට යන්න පුළුවන් රැකියාව මොනවද කියලා හොඳට හොයලා බලන්න. එතකොට සමහර උපාධි පාඨමාලා වලට ශ්‍රී ලංකාවේ මෙන්ම ලෝකේ බොහෝ ඉල්ලුමක් තියෙනවා. සමහර හැබැයි දැන් ඔබ ප්‍රථම උපාධිය BSc එකක් හදාරලා නිකන් හිටියොත් ඔබට ඉදිරියට යන්න අමාරුයි. සමහරවිට BSc එකක් කරන අතරතුර තවත් පාඨමාලා ඉගෙන ගත්තොත් ඔබට ඒක පහසු වෙනවා. දැන් හිතන්න උදාහරණයක් විදිහට රජයේ විශ්වවිද්‍යාලයක ඔබ ඇතුළත් වෙනවා ජෛවීය විද්‍යා උපාධි පාඨමාලාවකට BSc in Biological Science කියන උපාධියට ඇතුළු වුණා කියලා හිතන්න. ඒ අතරේ ඔබට පුළුවන් තවත් උපාධියක් හදාරන්න. ඔබට මේ පහසුකම් තියෙනවා නම් තවත් උපාධියක් හදාරන්න පුළුවන් පෞද්ගලික අංශේ. තවත් නැත්නම් සහතික පත්‍ර පාඨමාලාවක් ඒ අතරතුර හදාරන්න පුළුවන්. නැත්නම් තවත් මොනවා හරි ඩිප්ලෝමා පාඨමාලාවක් ඒ අතරතුර හදාරන්න පුළුවන්. ඒතර විද්‍යාංශයෙන් උපාධියක් ගත්තට ඔබට රැකියා ක්ෂේත්‍රයේදී වාණිජ වෘත්තීය සුදුසුකම අවශ්‍ය වෙනවා. ඒ හින්දා වාණිජ පැත්තෙන් සහතික පත්‍ර පාඨමාලාවක් මේ හොඳ හොයලා බලලා ඒ අතරෙම ඔබට කරගන්න පුළුවන්. එතකොට තමයි අර රැකියා ක්ෂේත්‍රයේදී ඉහළම රැකියාවකට යෑමේ හැකියාව තියෙන්නේ. නැත්නම් අර කවුරු හරි කරන නිසා කරොත් නිසා නැත්නම් ඔබ තේරුණ නිසා මේ කරොත් තේරුමක් නැහැ. ඒ නිසා හොඳ රැකියාවක් කරලා සමාජයේ හොඳ පුරවැසියෙකු වෙන්න නම් හොඳට මේ ඔබට ලැබිලා තියෙන මේ අවස්ථාවේ හැමදේම හොයලා බලලා මේ කරන ඔබ සිදු කරන දේ අර්ථවත් කරගන්න. එතකොට බලමු අපි මොනවද මේ දැන් ඔබේ පොඩි කාලේ ඉඳලා සිහිනේ ජීව විද්‍යාව කරන දරුවෙක් වෛද්‍යවරයෙක් වෙන්න. වෛද්‍යවරයෙක් වෙන්න මේ තමයි මේගොල්ලන්ගේ 80%කගෙම සිහිනය. සමහරු නම් අර දෙමව්පියෝ කියන නිසා ජීව විද්‍යාව තෝරගන්නවා ඇති. යාළුවා කරන නිසා ජීව විද්‍යාව තෝරගන්න ඇති. නමුත් 80%ක් විතර වැඩි දෙනෙක්ම පොඩි කාලේ ඉඳන් සිහිනේ වෛද්‍යවරයෙක් වෙන එක. එහෙනම් වෛද්‍යවරයෙක් කියලා කියන්නේ අවුරුදු 5ක වෛද්‍යවරයෙක් වෙන්න අවුරුදු 5ක ද්විත්ව උපාධි පාඨමාලාවක් කරන්න ඕනේ. ඒ කියන්නේ මේ වෛද්‍යවේදී උපාධිය සහ මේ අර ශල්‍ය වෛද්‍ය සර්ජරි බැචලර් ඔෆ් සර්ජරි කියන මේ ද්විත්ව උපාධිය හදාරන්න ඕනේ. මේ උපාධියේ නම දැන් මේ ලතින් භාෂාවෙන් තමයි මේ MBBS කියන එක මේ ඇවිත් තියෙන්නේ. මේ කියන උපාධි පාඨමාලා දෙකේ එකතුව තමයි මේ MBBS කියලා කියන්නේ. එතකොට වෛද්‍ය විද්‍යාව මම මේ පැහැදිලි නෑ මෙතන ඉඳලා මේ ස්ලයිඩ්ස් මොකද මම මේක ගත්තේ අර විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවෙන් ඉදිරිපත් කරපු උපාධි පාඨමාලා ලයිස්තුවෙන්. එතකොට ඒ තියෙන රූප සටහනක් නිසා හින් ලබාගත් ටිකක් පැහැදිලි මදි. එතකොට වෛද්‍ය විද්‍යාව ගත්තොත් දන්ත ශල්‍ය වෛද්‍ය විද්‍යාව සහ පශු වෛද්‍ය විද්‍යාව කියලා වෛද්‍ය විද්‍යාව මට්ටම් තුනකින් තියෙනවා. එතකොට වෛද්‍ය විද්‍යාව ගත්තොත් එහෙම 1590 ගිය වසරේ ගියවර පන්දවා ගත්ත වෛද්‍ය විද්‍යාව හදාරන්න. දන්ත ශල්‍ය වෛද්‍ය විද්‍යාවට 90ක්. පශු වෛද්‍ය විද්‍යාවට 100ක්. ඒතර ප්‍රවේශය සඳහා සම්පූර්ණ කරන්න ඕනේ අවම සුදුසුකම තමයි රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව කියන විෂයන් තුන හදාරන්න ඕනේ. අවම වශයෙන් S සාමාර්ථයක් තියෙන්න ඕනේ.
වෛද්‍ය විද්‍යා පාඨමාලාව පැවැත්වෙන විශ්වවිද්‍යාල මොනවද? කොළඹ විශ්වවිද්‍යාලය, පේරාදෙණිය වෛද්‍ය පීඨය, කොළඹ විශ්වවිද්‍යාලය, පේරාදෙණිය විශ්වවිද්‍යාලය, යාපනය විශ්වවිද්‍යාලය, රුහුණ විශ්වවිද්‍යාලය, කැලණි විශ්වවිද්‍යාලය, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලය, නැගෙනහිර විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලය, ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලය, මොරටුව විශ්වවිද්‍යාලය අලුත් වෛද්‍ය පීඨය පටන් ගත්තා. මේ විදිහට වෛද්‍ය පීඨ ශ්‍රී ලංකාවේ පැතිරලා තිනවා ලංකාව පුරා. එතකොට දැන් ඔබ තුන්වෙනි වර උසස් පෙළෙන් වෛද්‍ය විද්‍යාලයට සමත් වුණා. නමුත් ඔබට ලැබුණේ මේ හිතන්න යාපනයේ විශ්වවිද්‍යාලය කියලා. එතකොට ඔබ පසුබට වේවි මේ යාපනයේ විශ්වවිද්‍යාලෙට මම තේරුණේ කොළඹ විශ්වවිද්‍යාලයට නොවේ කියලා. නමුත් උපාධියේ වෙනසක් නැහැ. ඒ නිසා ඔබ පසුතැවිලි විය යුතු නැහැ. එතකොට පාඨමාලා ඔබ වසර කාලය අවුරුදු 5ක්. දන්ත ශල්‍ය විද්‍යාව තියෙන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලය විතරයි. වසර 5ක කාලයක්. පශු වෛද්‍ය විද්‍යාවක් තියෙන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලය විතරයි. වසර 5ක කාලයක්. ඊළඟට කෘෂි තාක්ෂණය සහ කළමනාකරණය agricultural technology and management මේකට 200 දෙනෙක් ගන්නවා සාමාන්‍යයෙන්. මේකට දැන් රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව, භෞතික විද්‍යාව, රසායන විද්‍යාව, ගණිතය, රසායන විද්‍යාව, ජීව විද්‍යාව, කෘෂි විද්‍යාව හෝ ගණිතය මේ කියන රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, කෘෂි විද්‍යාව මේ කියන ඕනෑම විෂයන් 3ක් විෂය සංකලන 3කින් එසා මාර්ථ 3ක් ලබා තිබීම තමයි අවම සුදුසුකම. සර් මේ උපාධි පාඨමාලාව තියෙනවා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ වසර 4ක ගෞරව උපාධියක් මේක. කෘෂි කර්මය යෝජිත ප්‍රවේශ සංඛ්‍යාව 760ක් ගන්නවා කෘෂි කර්මය. ඒත් රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ගණිතය, රසායන විද්‍යාව, ජීව විද්‍යාව, කෘෂි විද්‍යාව හෝ ගණිතය මේ කියන ඕනෑම විෂය සංකලනයක් කරන සිසුවෙකුට සමත් වුණු සිසුවෙකුට ආයුධම් කරන්න පුළුවනි. නැගෙනහිර විශ්වවිද්‍යාලය, යාපන විශ්වවිද්‍යාලය, සබරගමුව විශ්වවිද්‍යාලය, රජරට විශ්වවිද්‍යාලය, වයඹ විශ්වවිද්‍යාලය කියන විශ්වවිද්‍යාලවල තමයි මේ ඇග්‍රිකල්චර් කියන උපාධිය ලබා දෙන්නේ වසර 4ක ගෞරව උපාධියක්. ආහාර විද්‍යාව සහ පෝෂණය food science and nutrition 110ක් මේ උපාධිය ලබා ගන්නවා. එතකොට රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ගණිතය, රසායන විද්‍යාව, ජීව විද්‍යාව, කෘෂි විද්‍යාව කියන ඕනෑම සංකලනය කරපු සිසුවෙකුට ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලයේ වසර 4ක උපාධියක් තමයි මේ. ඊටාම වටිනා උපාධියක් මේකත්. ආහාර විද්‍යාව සහ තාක්ෂණය food science and technology ඉහළ සෙඩ් ස්කෝර් එකකින් මේකට ගන්නවා ප්‍රවේශ සංඛ්‍යාව 170යි. එතකොට මේකට රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව කියන විෂයන් 3 අනිවාර්යෙන් කරන්න ඕනේ මේ උපාධියට සමත් වෙන්න නම් පේරාදෙණිය විශ්වවිද්‍යාලය, සබරගමුව විශ්වවිද්‍යාලය සහ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මේ උපාධි පාඨමාලාව තියෙනවා ගෞරව උපාධියක්. ආයුර්වේද වෛද්‍ය විද්‍යාව හා ශල්‍ය 300ක් ගන්නවා ශ්‍රී ලංකාවෙන්. රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව කියන විෂයන් 3 අනිවාර්යෙන් හදාarලා තියෙන්න ඕනේ. එතකොට දේශීය වෛද්‍ය විද්‍යායතනය කොළඹ විශ්වවිද්‍යාලය සහ ගම්පහ වික්‍රමාරච්චි ආයුර්වේද විද්‍යායතන කැලණි විශ්වවිද්‍යාලය. එහෙනම් කොළඹ විශ්වවිද්‍යාලය සහ කැලණි විශ්වවිද්‍යාලයෙන් තමයි මේ උපාධි පාඨමාලා ලබා දෙන්නේ. වසර 5ක අධ්‍යයන කාලයක් සහ වසරක ආධුනික වෛද්‍ය පුහුණුවක් සහිත වසර 6ක පාඨමාලාවක්. මේක සිංහල මාධ්‍යයෙන් තමයි බොහෝ විට සිංහල මාධ්‍යයෙන් තමයි පවත්වන්නේ. ඉංග්‍රීසි මාධ්‍යෙත් සමහර කොටස් තියෙනවා. යුනානි වෛද්‍ය විද්‍යාව සහ ශල්‍ය. එතකොට මේ යුනානි වෛද්‍ය විද්‍යාව ඉංග්‍රීසි භාෂාවෙන් පවත්වන වසර 6ක පාඨමාලාවක්. එතකොට දේශීය වෛද්‍ය විද්‍යායතන කොළඹ විශ්වවිද්‍යාලයට අනුබද්ධව තමයි මේ උපාධිය ලබා දෙන්නේ. 60 දෙනෙක් ගන්නවා ශ්‍රී ලංකාවෙන්ම. ඊළඟට සිද්ධ වෛද්‍ය විද්‍යාව මේ අර හින්දු ජාතිකයින් අතර ජනප්‍රිය වෙන මේ වෛද්‍ය කලාව යෝජිත ප්‍රවේශ සංඛ්‍යාව 150ක් වෙනවා. එතකොට යාපන විශ්වවිද්‍යාලයේ ත්‍රිකුණාමල මණ්ඩපය, නැගෙනහිර විශ්වවිද්‍යාලය කියන විශ්වවිද්‍යාලවල තියෙන වසර 6ක පාඨමාලාවක්.
දෙමළ සහ ඉංග්‍රීසි මාධ්‍ය වලින් සිදු වෙනවා. එතකොට ත්‍රිකුණාමලයේ මණ්ඩපේ නම් ඉංග්‍රීසි මාධ්‍යනුත් යාපනයේ දෙමළ මාධ්‍යනුත් මේ ආයුර්වේද විද්‍යාව, සිද්ධ වෛද්‍ය විද්‍යාව සිදු වෙනවා. ජෛවීය විද්‍යාව biological sciences 1440ක් ගියවර ලබාගෙන තියෙනවා මේ ඇතුළත් කරගෙන තියෙනවා. එතකොට කෘෂි විද්‍යාව, උසස් ගණිතය, ගණිතය, සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව කියන ඕනෑම විෂයක් සමග ජීව විද්‍යාවත් රසායන විද්‍යාවත් හදාarලා තියෙනවනම් එහෙනම් යම්කිසි දරුවෙක් ජීව විද්‍යාව රසායන විද්‍යාව සමග තුන්වෙනි විෂය විදිහට මේ පහළ තියෙන ඕනෑම විෂයක් කරපු කෙනෙකුට biological science අයදුම් කරන්න පුළුවනි. එතකොට කොළඹ විශ්වවිද්‍යාලය, පේරාදෙණිය විශ්වවිද්‍යාලය, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, කැලණිය විශ්වවිද්‍යාලය, යාපනය විශ්වවිද්‍යාලය, රුහුණ විශ්වවිද්‍යාලය, නැගෙනහිර විශ්වවිද්‍යාලය සහ ශ්‍රී ලංකා අග්නිදිග විශ්වවිද්‍යාලය මේ ජෛවීය විද්‍යාව biological science උපාධිය ඔබට ලබා දෙනවා. එතකොට මේ දැන් ඔබට අනාගතයේ විද්‍යාඥයෙක් වෙන්න කැමැත්තක් තියෙනවා. ඔබ ගුරුවනි මේ ජෛව විද්‍යාව විෂය උපාධියට ඇතුළත් වෙලා එතකොට මේ වැඩිදුර අධ්‍යාපනය සඳහා එතකොට මාස්ටර් එකක් කරලා PhD එකක් කරලා ඒ පැත්තෙන් නව සොයා ගැනීමක් කරලා විද්‍යාඥයෙක් වීමේ හැකියාව තියෙනවා. ඒතර මහාචාර්යවරයෙක් වීමට අවශ්‍ය නම් ඊට ප්‍රස්තාවක් තියෙනවා මේ ජෛව විද්‍යා විශේෂ ක්ෂේත්‍රය. අනිත් උපාධි හරහා මහාචාර්ය කෙනෙක් වීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පැත්තෙන් ඉහළටම ඔබ අධ්‍යයනය කටයුතු කරොත් ඒ වගේ හොඳ වෘත්තිකයෙක් වෙන්න පුළුවනි. එතකොට මේ බලන්න මේ කියන එක් විශ්වවිද්‍යාලවල විෂය සංකලන වෙනස්. දැන් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මම අධ්‍යාපනය ලැබුව විශ්වවිද්‍යාලය. එතකොට එහි ජෛව විද්‍යාව හදාරන්න ගිය සිසුවෙකුට තියෙනවා විෂය ක්ෂේත්‍ර ගොඩාක් තෝරගන්න. එතකොට අපි 3ක් තෝරගන්න ඕනේ. රසායන විද්‍යාව අනිවාර්යෙන් තෝරගන්න ඕනේ. ඊට අමතරව තව විෂයන් 2ක් තෝරගන්න ඕනේ. ඒ විෂයන් දෙකට තියෙනවා බොහෝ විෂය සංකලන තෝරගන්න. ඒ එක් විශ්වවිද්‍යාලයට වෙනස්. දැන් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආහාර විද්‍යාව කියලා විෂයක් හදාරන්න පුළුවන් අපිට. ඒ වගේම ෆොරස්ට්‍රි පරිසර විද්‍යාව, ඊට කළමනාකරණය, ඊට පස්සේ තොරතුරු තාක්ෂණය, ඊළඟට පොලිමර් සයන්ස් නැත්නම් බහු අවයවික විද්‍යාව, ඊට පස්සේ ස්ටැටිස්ටික්ස්, ඊළඟට ඒ වගේ තව ඉතින් ගොඩ විෂය ක්ෂේත්‍ර තියෙනවා. මයික්‍රෝබයොලොජි පැත්තෙන් යන්න පුළුවන්, සෝලොජි, බොටනි, ඒ කියන ඕනෑම විෂය සංකලන තුනකින් කියන්නේ විශ්වවිද්‍යාලයට වෙනස් මේ ලබාගෙන උපාධි පාඨමාලාවල තියෙන විෂයන්. ඒ හින්දා බොහොම වැදගත්. ඔබ යනවනම් හොයලා බලලා මේ උපාධි සඳහා අයදුම් කරන්න පුළුවනි. එතකොට ලොකු ගමනක් තියෙනවා අනාගතයේ මේ උපාධිය පමණක් නෙමෙයි සියලු උපාධි පාඨමාලා ඕනෑම උපාධියක් හදාරපු සිසුවෙකුට අනාගතයේ දිගු ගමනක් යෑමේ හැකියාව තියෙනවා අර රැකියාවකින් අතර වෙනවට වඩා. ඊළඟට ව්‍යවහාරික විද්‍යා විෂය 320ක් ගන්නවා ලංකාවෙන්ම. එතකොට ජීව විද්‍යාව, රසායන විද්‍යාව සමග කෘෂි විද්‍යාව, උසස් ගණිතය, සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව කියන විෂයන් හදාරපු සිසුවෙකුට පුළුවනි මේ ව්‍යවහාරික ජෛවීය විද්‍යාවට ඇතුළත් වෙන්න. ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලය සහ රජරට විශ්වවිද්‍යාලය තමයි මේ උපාධිය ලබා දෙන්නේ. ඊළඟට යාපන විශ්වවිද්‍යාලයත් ලබා දෙනවා වවුනියා මණ්ඩපයෙන් ව්‍යවහාරික ජීව විද්‍යාව උපාධිය. ඊට පස්සේ සෞඛ්‍ය ප්‍රවර්ධන ජීව විද්‍යාව, රසායන විද්‍යාව සමග මේ පහළ තියෙන ඕනෑම විෂයක් කෘෂි විද්‍යාව, උසස් ගණිතය, සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව හදාරපු සිසුවෙකුට ඇතුළත් වෙන්න පුළුවන් මේ ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලයේ පවත්වන සෞඛ්‍ය ප්‍රවර්ධන 75 දෙනෙක් ගන්නවා. එතකොට හෙද කියන උපාධිය මේක මේ අර ඩිප්ලෝමාව ගැන නෙමෙයි මෙතන තියෙන උපාධිය ගැන. එතකොට හෙද කියන උපාධියට ලංකාවෙම 450ක් සිසුන් බඳවා ගන්නවා. උසස් පෙළදී රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව කියන විෂයන් අනිවාර්යෙන් සිදු කළ යුතුයි. පේරාදෙණිය, ජයවර්ධනපුර, රුහුණ, යාපනය, නැගෙනහිර සහ කොළඹ විශ්වවිද්‍යාලවල මේ හෙද උපාධිය ලබා දෙනවා. එතකොට බොහෝ වැදගත් වටිනා උපාධියක් මේක. ඖෂධ විද්‍යාව, ෆාමසි ශ්‍රී ලංකාවෙම 190ක් සිසුන් ගන්නවා. ඉහළ ලකුණකින් තමයි ලබා ගන්නේ.
ජීව විද්‍යාව රසායන විද්‍යාව භෞතික විද්‍යාව අනිවාර්යයෙන්ම කරන්න ඕනි. පේරාදෙණිය ජයවර්ධනපුර යාපනය රුහුණ කියන විශ්වවිද්‍යාලවල මේ ඖෂධ විද්‍යාව පාඨමාලාවල් සිදු වෙනවා. ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලවල ඊගාවට තියෙන වෛද්‍ය රසායනාගාර විද්‍යාව 190ක් සිසුන් බඳවා ගන්නවා. මේකත් ඉහළ සෙට් ස්කෝර් එකකින් ගන්න ඉතා වටිනා උපාධි පාඨමාලාවක්. රසායන විද්‍යාව භෞතික විද්‍යාව ජීව විද්‍යාව විෂයන් තුන අනිවාර්යෙන් කරන්න ඕනි. පේරාදෙණිය ජයවර්ධනපුර රුහුණ යාපනය කියන විශ්වවිද්‍යාලවල මේ මෙඩිකල් ලැබෝරටරි සයන්ස් MLT කියලා කියන්නේ මෙඩිකල් ලැබෝරටරි ටෙක්නීෂියන්ස්ලා කියලා කියන්නේ මේ උපාධිය හදාරපු අය බොහෝ විට. විකිරණ ශිල්පය රේඩියෝග්‍රැෆි. එතකොට 45 දෙනෙක් ශ්‍රී ලංකාවේ බඳවා ගන්නවා. එතකොට මේකත් ඉතාම වටිනා ඉසෙට් ස්කෝර් එක ඉහළින් තියෙන උපාධියක්. රසායන විද්‍යාව භෞතික විද්‍යාව ජීව විද්‍යාව විෂයන් අනිවාර්යෙන් කරන්න ඕන. ශ්‍රී ලංකාවේ වගේම විදේශ රටවල බොහෝ ඉල්ලුමක් තියෙන උපාධියක් මේක. ඊළඟට බෞද්ධ චිකිත්සක ෆිසියෝതെරපි යෝජිත සංඛ්‍යාව 176යි. වටිනා උපාධි පාඨමාලාවක්. මේකත් ඉහළ ඉසෙට් ස්කෝර් අගයකින් ලබා ගන්න. රසායන විද්‍යාව භෞතික විද්‍යාව සමග තුන්වෙනි විෂයට ජීව විද්‍යාව ගණිතය උසස් ගණිතය සංයුක්ත ගණිතය හදාරපු සිසුන්ට කොළඹ විශ්වවිද්‍යාලය පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මේ බෞද්ධ චිකිත්සක පාඨමාලාව තියෙනවා. අණුක ජීව විද්‍යාව සහ ජීව රසායන විද්‍යාව මොලිකියුලර් බයොලොජි and බයෝකෙමිස්ට්‍රි 60 දෙනෙක් මේ පාඨමාලාවට බඳවා ගන්නවා. ජීව විද්‍යාව රසායන විද්‍යාව භෞතික විද්‍යාව කියන විෂයන් අනිවාර්යෙන් සිදු කළ යුතුයි. කොළඹ විශ්වවිද්‍යාලයේ පමණයි මේ වටිනා උපාධිය පිරිනැමෙන්නේ. දීවර සහ සාගර විද්‍යාව ෆිෂරීස් ඇන්ඩ් මැරයින් සයන්ස් 100ක් ගන්නවා ශ්‍රී ලංකාවෙන් එකවරකට. එතකොට මේකෙදි ගෞරව උපාධියක් ඔබට හිමි වෙනවා. රුහුණ විශ්වවිද්‍යාලයෙන් තමයි මේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් හදාරන මේ සියලු උපාධි පාඨමාලා ඉංග්‍රීසි මාධ්‍යයෙන් සිදු වෙන්නේ. අර ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේදී සහ සිද්ධ වෛද්‍ය විද්‍යාලයේදී වෙනත් මාධ්‍යයන් භාවිතා කරනවා. අනිත් සියලු උපාධීන් මේ ඉංග්‍රීසි මීඩියම් නැත්නම් ඉංග්‍රීසි මාධ්‍යෙන් තමයි සිදු වෙන්නේ. එතකොට මෙයත් වටිනා පාඨමාලාවක්. පරිසර සංරක්ෂණය සහ කළමනාකරණය environmental conservation and management ශ්‍රී ලංකාවේ 60 දෙනයි ගන්නෙ. එතකොට ජීව විද්‍යාව රසායන විද්‍යාව සමග තුන්වෙනි විෂය සංකලනය මේ කියන විෂයන් හදාරපු සිසුන්ට කැලණිය විශ්වවිද්‍යාලයෙන් ලබා දෙන වසර 4ක විද්‍යාවේදී ගෞරව උපාධි පාඨමාලාවක්. සත්ත්ව පාලනය සහ මත්ස්‍ය විද්‍යාව ශ්‍රී ලංකාවෙම 50 දෙනයි සිසුන් මේකට බඳවා ගන්නේ. රසායන විද්‍යාව ජීව විද්‍යාව භෞතික විද්‍යාව රසායන විද්‍යාව ජීව විද්‍යාව කෘෂි විද්‍යාව කියන විෂයන් හදාරපු සිසුන්ට පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් ලබා දෙන වටිනා පාඨමාලාවක්. ආහාර නිෂ්පාදනය සහ තාක්ෂණය ශ්‍රී ලංකාවෙන් 85 දෙනෙක් ගන්නවා. එතකොට වයඹ විශ්වවිද්‍යාලයෙන් තමයි මේ වසර 4ක ගෞරව උපාධිය ලබා දෙන්නේ. රසායන විද්‍යාව භෞතික විද්‍යාව ජීව විද්‍යාව රසායන විද්‍යාව භෞතික විද්‍යාව ගණිතය රසායන විද්‍යාව ජීව විද්‍යාව කෘෂි විද්‍යාව කියන විෂයන් හදාරපු සිසුන්ට මේව පාඨමාලාවට ඇතුළත් වෙන්න පුළුවන්. කෘෂි සම්පත් කළමනාකරණ තාක්ෂණය 150ක් ශ්‍රී ලංකාවෙන් සිසුන් ලබා මේ උපාධිය හදාරන්න ඇතුළත් වෙනවා. රසායන විද්‍යාව භෞතික විද්‍යාව ජීව විද්‍යාව රසායන විද්‍යාව භෞතික විද්‍යාව ගණිතය රසායන විද්‍යාව ජීව විද්‍යාව කෘෂි විද්‍යාව හදාරන සිසුන්ට රුහුණ විශ්වවිද්‍යාලයෙන් පිරිනැමෙන වසර 4ක පාඨමාලාවක්. කෘෂි ව්‍යාපාර කළමනාකරණය ඇග්‍රි බිස්නස් මැනේජ්මන්ට් 55 දෙනෙක් ශ්‍රී ලංකාවෙන් ලබා ගන්නු මේ විෂයට ඇතුළත් කරගන්නවා මේ උපාධියට. භෞතික විද්‍යාව ජීව විද්‍යාව රසායන විද්‍යාව සමග භෞතික විද්‍යාව හෝ කෘෂි විද්‍යාව හරි නැත්නම් ඔබේ උසස් පෙළ තියෙන ආහාර තාක්ෂණය ජීව සම්පත් තාක්ෂණය කෘෂි තාක්ෂණය කියන විෂයන් හදාරලා තියෙනවා නම් මේ උපාධියට ඇතුළත් වෙන්න පුළුවනි. රුහුණ විශ්වවිද්‍යාලයේ පමණයි තියෙන්නේ මේ උපාධිය. හරිත තාක්ෂණය green technology ඉතාම වටිනා උපාධියක්. මේකත් අලුත් උපාධි පාඨමාලාවක්. ශ්‍රී ලංකාවේ 50 දෙනෙක් මේ උපාධියට ලබා ගන්නවා. ජීව විද්‍යාව රසායන විද්‍යාව සමග භෞතික විද්‍යාව හරි කෘෂි විද්‍යාව හරි ආහාර තාක්ෂණය ජීව සම්පත් තාක්ෂණය කෘෂි තාක්ෂණ වේදේ හදාරපු සිසුන්ට වසර 4ක පාඨමාලාවක් රුහුණ විශ්වවිද්‍යාලයේ පමණයි හරිත තාක්ෂණයක් ලබා දෙන්නේ. සත්ත්ව පාලන විද්‍යාව ජීව විද්‍යාව රසායන විද්‍යාව සමග කෘෂි විද්‍යාව හෝ උසස් ගණිතය ගණිතය සංයුක්ත ගණිතය භෞතික විද්‍යාව කියන ඕනෑම විෂයක් හදාරපු සිසුන්ට ලබා දෙන ගෞරව උපාධි පාඨමාලාවක් තමයි මේ සත්ත්ව පාලන
විද්‍යාව. එතකොට මේක ලබා දෙන ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයෙන් පමණයි. වසර 4ක ඉංග්‍රීසි මාධ්‍යයෙන් කරන පාඨමාලාව. ඊළඟට අපනයන කෘෂිකර්මය export agriculture 75 දෙනෙක් මේ උපාධි සඳහා බඳවා ගන්නවා. ජීව විද්‍යාව, රසායන විද්‍යාව සමග කෘෂි විද්‍යාව, ගණිතය, උසස් ගණිතය, සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව හදාරපු සිසුන්ට ශ්‍රී ලංකා ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයෙන් ලබා දෙන ගෞරව උපාධි පාඨමාලාවක්. එතකොට ජලජ සම්පත් තාක්ෂණය aquatic resources technology 75 දෙනෙක් ශ්‍රී ලංකාවෙන්ම ලබා ගන්නවා මේ බඳවා ගන්නවා ජීව විද්‍යාව, රසායන විද්‍යාව සමග කෘෂි විද්‍යාව, උසස් ගණිතය, ගණිතය, සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව හදාරපු සිසුන්ට වසර 4ක පාඨමාලාවක් ශ්‍රී ලංකා ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයෙන් පමණයි මේ උපාධිය ලබා දෙන්නේ. එතකොට මේ කියන පාඨමාලාවලට අමතරව අර ඇප්ටිටියුඩ් ටෙස්ට් එකකින් හරි ඒ සුදුසුකම් සම්පූර්ණ කරොත් හරි මේ කියන පාඨමාලාත් හදාරන්න පුළුවන් ජීව විද්‍යා සිසුන්ට. නීතිය, වාස්තු විද්‍යාව, නිර්මාණ වේදය, විලාසිතා නිර්මාණය සහ නිපැයුම් ප්‍රවර්ධනය, කළමනාකරණ අධ්‍යයනය, තොරතුරු තාක්ෂණය, කළමනාකරණය හා තොරතුරු තාක්ෂණය, නගර හා ග්‍රාම නිර්මාණය, සාම හා ගැටුම් නිරාකරණය, තොරතුරු හා සංනිවේදන තාක්ෂණය, විද්‍යාව සහ තාක්ෂණය, පරිගණක විද්‍යාව හා තාක්ෂණය, ව්‍යවසායකත්වය සහ කළමනාකරණය, තේ තාක්ෂණය සහ අගය වැඩි කිරීම, කාර්මික තොරතුරු තාක්ෂණය, khනිජ සම්පත් තාක්ෂණය, කළමනාකරණය සහ තොරතුරු තාක්ෂණය, ශාරීරික අධ්‍යාපනය, කතන සහ ශ්‍රවණ විද්‍යාව, ක්‍රීඩා විද්‍යාව සහ කළමනාකරණය, ආගන්තුක සත්කාර සංචාරක ව්‍යාපාර සහ සිද්ධි පිළිබඳ කළමනාකරණය, තාල සහ ශීර තාක්ෂණය සහ අගය වැඩි කිරීම, තොරතුරු තාක්ෂණය සහ කළමනාකරණය, සංචාරක සහ ආගන්තුක සත්කාර කළමනාකරණය, තොරතුරු පද්ධති අර ඉන්ෆර්මේෂන් සිස්ටම් කියලා කියන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක අධ්‍යයනාංශයෙන් ඔබට හදාරන්න පුළුවන් මේ තොරතුරු පද්ධති ඉතාමත් වටිනවා. භූමි නිර්මාණ වේදය, පරිවර්තන අධ්‍යයනය, සිනමා සහ රූපවාහිනී අධ්‍යයනය, ව්‍යාපෘති කළමනාකරණය, සාගර සහ මිරිදිය විද්‍යාව, ආහාර ව්‍යාපාර කළමනාකරණය, භූගෝල තොරතුරු විද්‍යාව, මානව සම්පත් සංවර්ධනය. මෙන්න මේ කියන උපාධි පාඨමාලාවලටත් අර සබ්ජෙක්ට්ස් 4ේම ස්ට්‍රීම්ස් 4ේම සිසුන්ට මේ ඇතුළත් වීමේ හැකියාව බොහෝ විට තියෙනවා. ඇතුළත් වෙලා ඒ උපාධි පාඨමාලාත් ලබා ගන්න පුළුවන්. බලන්න ඔබට ජීව විද්‍යාව කරන සිසුවෙක් විදිහට වැඩිම උපාධි පාඨමාලාවක් හදාන්න අවස්ථාව ලැබෙන්නේ මේ ජීව විද්‍යාව හදාන සිසුන්ට. එතකොට මේ කියන එක උපාධි පාඨමාලාවක්වත් රැකියාවක් නෙමෙයි. මේ රැකියාවක නම් නෙමෙයි කිව්වේ. මේ උපාධි පාඨමාලාවල නම් තමයි මම සඳහන් කරේ. ඒතකොට ඔබ ඔබේ දක්ෂතාවය අනුව සහ වෘත්තීය සුදුසුකම් සම්පූර්ණ කර ගැනීම අනුව ඔබට හැකියාව තියෙනවා විවිධ වෘත්තීන් වලට නියැලෙන්න. විවිධ වෘත්තීන් වල නියැලීමේ හැකියාව තියෙනවා. ඒ නිසා හොඳින් හොයලා බලලා මේ උපාධි පාඨමාලා වලින් ඔබේ අනාගතය කොයි විදිහටද වෙනස් කරගන්න පුළුවන් කියලා හොඳ අවබෝධයක් ඇතුව මේ පාඨමාලාවට ඇතුළත් වෙන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ඔබට පුළුවන් ජීවිතේට බොහෝ දේවල් ලබා ගන්න. සමහරවිට රැකියාවක් නෙමෙයි. දැන් හිතන්න මේ ව්‍යාපාර කළමනාකරණය කියන වගේ උපාධියක් හදාරපු කෙනෙකුට තමන්ගේම ව්‍යාපාරයක් ආරම්භ කරලා මේ ජීව විද්‍යාව හැදෑරුවට ඔබ අවසානයේ සමහර වෙලාවට ව්‍යවසායකයෙක් වෙයි. ව්‍යවසායකයෙක් වෙලා අර රැකියා කරන ඔබේ සමහර රැකියා කරන යහළුවන් අභිබවා සමහර විට ඔබ හොඳ ආර්ථික මට්ටමකට පවා එන්න පුළුවන් මේ කියන උපාධි පාඨමාලා සියල්ලම රැකියා නොවේ. එහෙනම් හොඳින් කල්පනා කරලා බලන්න. එතකොට ඕනෑම දෙමව්පියෙකුගේ සිහිනය තමයි දරුවෙකු ඉපදුන දා ඉඳන් සිහිනය තමයි මේ දරුවා අනාගතයේ හොඳින් අධ්‍යාපනය ලබාවි. හොඳ රැකියාවකට පත්වේවි කියන සිහිනය. එතකොට මේ සිහිනය සැබෑ කරන්න පුළුවන් ඔබට පමණයි. ඒ නිසා ගුරුවරුන් වෙන අපි සහ දෙමව්පියන් සිදු කරන්නේ මඟ පෙන්වීමක් පමණයි. එතකොට ඔබේ අනාගතය වෙනස් කරගෙන ඔබේ අනාගතය සාර්ථක කර ගැනීමේ වගකීම සම්පූර්ණයෙන් තියෙන ඔබ අතේ. ඒ නිසා මේ උසස් පෙළ පන්තියට අලුතෙන් පැමිණි සිසුන් කල්පනා කරන්න මම තෝරගන්න විෂය මම නිවැරදිව මුල ඉඳන් බොහෝ මහන්සි වෙලා වැඩ කරලා මේ විෂයෙන් යන්න පුළුවන් ඉහළම තැනට යනවා කියන අරමුණ තියාගන්න. එහෙනම් ස්තුතියි.